අයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාම SL Android YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් වීඩියෝ එකට යන කලින් ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරලා all කියලා දාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට notification එකක් මාර්ගයෙන් ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හොඳයි. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරා Termux එක PC එකට නිවැරදිව errors එන්නේ නැති විදියට install කරගන්නේ කොහොමද කියලා. ඉතින් කවුරු හරි මේ වීඩියෝ එක බැලුවේ නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා ඒ වීඩියෝ එක බලලා ඉන්න. මොකද Termux එක PC එකේ පාවිච්චි කරන්න බලන් ඉන්න පිරිසක් ඉන්නවා. ඒගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි මම ඒ දාපු වීඩියෝ එක. හොඳයි. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට මතක ඇති මගේ tools වල error by bad marshal data කියලා මෙන්න මේ විදියට error එකක් display වුණා. මේ error එක එන්න ප්‍රධානම හේතුව තමයි මම මගේ tool එක encode කරන්න පාවිච්චි කරපු Python version එක ඔයාලා දැනට Termux එකට install කරලා තියෙන Python version එකත් එක්ක නොගැලපෙන එක. ඉතින් මෙන්න මේ ප්‍රශ්නය මගහරවා ගන්න අපිට කරන්න සිද්ධ වෙනවා ඔයාලගේ Python version එක මගේ tool එක හදලා තියෙන Python version එකට සමාන වෙන විදියට downgrade හරි upgrade හරි කරගන්න. ඔයාලගේ Python version එක අඩු නම් මගේ tool එකට වඩා ඒක upgrade කරගන්න ඕන. එහෙමත් නැත්නම් ඔයාලගේ version එක වැඩි නම් මගේ version එක දක්වා downgrade කරගන්න වෙනවා. ඉතින් වීඩියෝ එකට යන කලින් විශේෂයෙන් මතක් කරනවා මේ වැඩේ හරියට කරේ නැත්නම් අනිවාර්යෙන් Termux එක පිස්සු කෙලින්න ගන්නවා. ඊට අමතරව Python වැඩ කරන්න තු යනවා. ඉතින් මම මේ කරන විදියටම වීඩියෝ එකේ තියෙන විදියටම මේ ස්ටෙප් ටික හරියටම බලාගෙන ඒ විදියට කරන්න. ඒ විදියට කරොත් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට පුළුවන් මෙන්න මේ error by bad marshal කියන error එක fix කරගන්න. එහෙනම් ඉතින් බැරි වෙලාවත් වීඩියෝ එක skip කරන්න එපා. අපි යමු වීඩියෝ එකට. හොඳයි. ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ මගේ GitHub එකට ගිහිල්ලා මේකට අවශ්‍ය tool එක ඔයාලගේ Termux එකට clone කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට GitHub එකට ගියාට පස්සේ පල්ලෙහාට ගියාට පස්සේ fix කියලා tool එකක් ඇති මේ තියෙන්නේ. මෙන්න මේ tool එක ඇතුළට ගිහිල්ලා මෙතන තියෙනවා code කියලා බටන් එකක්. මේක ක්ලික් කරලා අපිට පුළුවන් tool එකට අදාළ link එක copy කරගන්න. ඉතින් මෙන්න මේ code කියන කොළ පාට බටන් එක phone එකකින් යනකොට පෙන්නන්නේ නැත්නම් ඔයාලට තියෙන්නේ ඔයාලගේ browser එකේ mod එක desktop view එකට දාගන්න. ඔයාලා දන්නවනේ browser එකේ mod එක desktop view එකට දාගන්නේ කොහොමද කියලා. ඔයාලගේ browser එකේ ඇති උඩ තිත් තුනක් හරි කොටුවක් හරි මොකක් හරි එකක් ඒක ක්ලික් කරලා ඔයාලට පුළුවන් browser එකේ mod එක change කරගන්න. හරි. ඊට පස්සේ link එක copy කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් tool එක use කරන්න කොහොමද කියලා බලා ගන්න. installation කියලා මෙතන command list එක දීලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි Termux එකේ code එක ගහන්නේ. හොඳයි. දැන් අපි යමු Termux එකට. හොඳයි. මෙන්න මේ විදිහට මගේ Termux එක open වෙනවා. අපි පළවෙනි command එක තමයි package ටික update කරගෙන ඉන්න ඕන. ඒකට pkg system update කියලා ගහලා enter කරන්න. ඊට පස්සේ package ටික update වෙලා ඉවර වුණාට පස්සේ pkg upgrade කියලා ගහලා enter කරන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ git කියන package එක install කරගන්න. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ pkg install git කියලා type කරලා enter කරන්න. මෙතන මගේ GitHub එකට ගියාට පස්සේ මේ command ටික ඔයාලට බලා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා update කරා, ඊට පස්සේ upgrade කරා, ඊට පස්සේ pkg install කියලා git එක install කරා. මෙතන pkg උනත් කමක් නැහැ, apt උනත් කමක් නැහැ. ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ pkg වැඩ කරන්නේ නැත්නම් apt කියලා ගහලා install කරන්න. හරි. git එකත් install වුණාට පස්සේ අපිට තියෙන මෙන්න මේ command එක දෙන්න. git clone කියලා ගහලා අපි අර copy කරගෙන ආපු link එක දාලා enter කරන්න. හොඳයි. ඒ වැඩ ටික මම මෙතෙන්දි කරගෙන තියෙන්නේ. අපි tool එක clone කරගෙන ඉවරයි. ඉතින් මම ඊළඟට තියෙන command එක ගහලා folder එක එහෙම නැත්නම් tool එක ඇතුළට යන්න. මොකද්ද අපි ඊළඟට තියෙන command එක cd fix. මම cd fix කියලා ගහන්නම්. හරි. මම cd fix කියලා ගහලා enter කරා. දැන් අපි ඉන්නේ fix කියන folder එක ඇතුළේ. එහෙම නැත්නම් මගේ tool එක ඇතුළේ. දැන් අපි ls කියලා ගහලා බලමු මේ tool එක ඇතුළේ මොනවද තියෙන files කියලා. ls කියලා ගැහුවට පස්සේ ඔයාලට ප්‍රධාන වශයෙන් මෙතෙන්දී files දෙකක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක තමයි අපේ main.sh file එක. දෙවනි ෆයිල් එක තමයි මම ඔයාලට එක්සාම්පල් එකක් විදිහට ගත්ත අර error එක fix කරලා පෙන්නන ෆයිල් එක. මේ mm.py කියන ෆයිල් එක ඔයාලා tool එක clone කරනකොට නැති වෙන්න පුළුවන්. මෙතෙන්දි මම tool එක හදන ගමන් ඉන්න නිසා තව ෆයිල් මෙතෙන්ට add වෙන්නත් පුළුවන්. මේකේ තියෙන සමහර ෆයිල් නැති වෙන්නත් පුළුවන්. ඒකින්ද ඒ දේවල් ගැන හිතන්න එපා. ඔයාලා
මම කරන විදිහටම මේ ස්ටෙප් ටික කරන්න. මෙතෙන්දී අපි ඉස්සෙල්ලම රන් කරගන්න ඕන main.sh කියන ෆයිල් එක. ඉතින් මම main.sh කියන ෆයිල් එක රන් කරගන්නම් bash වලින්. ඉතින් main.sh ෆයිල් එක රන් කරගන්න කලින් මම අපේ එක්සාම්පල් එකක් විදියට ගත්ත mm.py කියන ෆයිල් එක පොඩ්ඩක් ඕපන් කරලා පෙන්නන්නම් එන්කෝඩ් වෙලා තියෙන්නේ කොහොමද කියලා. මම ගහන්නම් nano mm.py. බලන්න මගේ Python ෆයිල් එක මෙන්න මේ විදියට එන්කෝඩ් කරලා තියෙන්නේ. කාටවත් source code එක බලන්න බැරි වෙයි. ඉතින් මම මේක මුකුත් වෙනසක් කරන්නේ නැතුව ඒ විදිහටම තියෙන දෙන්නම් ctrl එකයි x එකයි press කරන්න. හරි. දැන් අපි බලමු දැනට මගේ Termux එකේ තියෙන Python version එක මොකක්ද කියලා. ඒ version එක check කරගන්න ඔයාලට ගහන්න පුළුවන් Python -- version කියලා. හොඳයි. Python -- version කියලා ගැහුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැනට මගේ Termux එක install කරලා තියෙන්නේ Python 3.9.7 කියන Python version එක. ඉතින් මේ වෙනකොට Python 3.11 දක්වා ආවිලා තියෙනවා. දෙසැම්බර් වෙද්දී Python 3.12 වගේ එන්නත් ඉඩ තියෙනවා. හොඳයි. දැන් අපි පොඩ්ඩක් run කරලා බලමු මේ Python 3.9 වල මම අර example එකක් විදිහට ගත්ත Python file එක එහෙම නැත්නම් encode කරපු Python file එක run වෙනවද කියලා. run වෙනවද කියලා බලන්න මම Python file එක run කරන්නම් Python mm.py. බලන්න ඔයාලා හැමෝටම එන error එක මටත් එනවා. error by bad marshal data. ඒ කියන්නේ මම මේ mm කියන Python tool එක එහෙම නැත්නම් Python file එක කියලා මම කියන්නම්. ඒ file එක encode කරලා තියෙන්නේ දැනට මේ Termux එකට install කරලා තියෙන Python 3.9.7 වලට වඩා වෙනස් version එකකින් වෙන්න පුළුවන්. ඒක නිසා තමයි මේක මෙහෙම වෙන්නේ. දැන් අපි කරන්න යන්නේ encode කරලා තියෙන file එකේ version එකට ගැලපෙන විදියට 3.9.7 කියන version එක වෙනස් කරන එක. ඉතින් අපි බලමු ඒක කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන හරිම simple දෙයක්. මෙතන තියෙනවා අපේ main file එක main.sh කියන bash file එක. ඒක bash වලින් run කරගන්න bash main.sh. හරි. අපේ main file එක run කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි tool එක open වෙන්නේ. මේ tool එකේදී automatically ඔයාලගේ Python version එක detect කරගෙන ඒක මගේ tools run කරන්න stable වෙනවද unstable වෙනවද කියලා කියනවා. දැන් මේ අවස්ථාවේදී කියනවා රතු පාටින් your Python version is unstable කියලා. ඊට පස්සේ අපිට option 4ක් දීලා තියෙනවා මෙතනින් තෝරගන්න. මේ options වල තියෙන්නේ ඔයාලගේ CPU architecture එක. CPU architecture එක අනුව තමයි ඔයාලා Python version එක install කරන්න ඕන. ඒ කියන්නේ මෙතන ප්‍රධාන වශයෙන් CPU architecture 4ක් තියෙනවා. ඔයාලා හරියටම install කරන්න ඕන ඔයාලගේ OS එකට ගැලපෙන එක. දැන් අපි කොහොමද අපේ OS එකට ගැලපෙන architecture එක හොයාගන්නේ? බය වෙන්න එපා, සරලයි. new session එකක් ගන්න. new session එකක් අරගෙන ls cpu කියලා command එකක් තියෙනවා. එකට ගහන්න simple වලින් ls cpu. ls cpu කියලා ගහලා enter කරාට පස්සේ උඩින්ම ඔයාලට බලා ගන්න පුළුවන් architecture එක මොකක්ද කියලා. මගේ නම් තියෙන්නේ R64 කියලා. දැන් ඉතින් මම මගේ CPU architecture එක හොයාගත්ත නිසා නැවතත් අපි කලින් session එකට යමු. වම් අත පැත්තෙන් ඔයාලට පුළුවන් මැදට drag කරන්න. එතකොට අපේ session window එක open වෙලා අපිට පුළුවන් session ටික ගන්න. හරි. මම නැවතත් ඉන්නේ මගේ කලින් session එකේ. දැන් ඉතින් මම මගේ architecture එක හොයාගත්තා. R64 තියෙන්නේ මෙතන පළවෙනි option එකේ. ඒක නිසා මම මෙතනට අංක 1 දීලා enter කරනවා. අංක 1 දීලා enter කරාට පස්සේ පොඩි වෙලාවක් යනවා. මේ වෙලාවේදී ඔයාලා data on කරලා තියෙන්න ඕන. අනිවාර්යයෙන්ම data off කරන්න නම් එපා. data off කරොත් බැරි වෙලා හරියට මේ installation එක සිද්ධ වෙන්නේ නැහැ. හරි. අන්තිමට fix වෙලා ඉවර වෙලා fixing successfully කියලා message එකක් එනවා. ඊට අමතරව please restart your Termux කියලාත් මෙන්න මේ විදිහට message එකක් එනවා කහ පාටින්. ඔයාලට සිද්ධ වෙනවා Termux එක close කරලා restart කරන්න. uninstall කරන්න කියලා නෙමෙයි කියන්නේ, restart කරන්න විතරයි කියන්නේ. ඒ කියන්නේ app එක close කරලා ආපහු on කරන්න කියලා. ඉතින් app එක restart කරගෙන ඉවර වෙලා නැවතත් fix කියන folder එක ඇතුළට ඇවිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ Python version එක upgrade වෙලාද downgrade වෙලාද මොකද්ද වෙලා තියෙන්නේ කියලා check කරලා බලන්න Python -- version කියලා ගහලා. හරි. බලන්න දැන් Python -- version කියලා ගැහුවට පස්සේ
Python 3.11.6 කියන version එකට upgrade වෙලා තියෙනවා මගේ Termux එකේ තියෙන Python version එක. හරි, මීට අමතරව තවත් දෙයක් තහවුරු කරගන්න ඕන. pip එක හරියට install වෙලාද කියලා බලන්න ඕන. ඒක නිසා pip කියලා type කරලා enter කරන්න. enter කරාට පස්සේ මෙන්න මේ විදිහට display වෙනවා නම් pip එක install වෙලා තියෙනවා නිවැරදිව, කිසි ප්‍රශ්නයක් නැහැ. හරි, දැන් අපි අපේ Termux එක tool run කරන්න පුළුවන් තත්ත්වයට පත් කරගෙන තියෙන්නේ. දැන් ඉතින් අපි නැවතත් අර example එකක් විදිහට ගත්තු Python file එක run කරලා බලමු run වෙනවද කියලා. මම run කරන්නම් python mm.py. කිසි case එකක් නැහැ, Python file එක run වෙනවා. මේක මම SMS bomb එකට හදපු tool එකක්, sample program එකක්. හැඩ වැඩ මුකුත් නැහැ, ඉතින් වැඩේ සිද්ධ වෙනවා. program එක run වෙනවා, කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි bad marshal error එක fix කරගන්නේ. මීට අමතරව ඔයාලා දැනගත යුතු විශේෂ දෙයක් තියෙනවා. මෙන්න මේ fix කියන tool එක ඊළඟට ඉස්සරහට එන මගේ tools වල ඇතුළට දාලා මම එවන්නම්. එතකොට ඔයාලට පුළුවන් GitHub එකෙන් clone කරගන්න නැතුව මෙන්න මේ file එක ඇතුළට ගිහිල්ලා ඔයාලගේ errors fix කරගන්න. ඉතින් ඉස්සරහට එන හැම tool එකක් ඇතුළෙම මෙන්න මේ fix කියන folder එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. කලින් මම හදලා තිබුණ tools වලටත් මම fix කියන folder එක add කරන්නම්. ඔයාලා මගේ කලින් tools පාවිච්චි කරනවා නම් update කරගන්න. එතකොට අලුත්ම version ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මම ඒක ඔයාලට පොඩ්ඩක් පෙන්නන්නම්. GitHub එකට ගිහිල්ලා මෙන්න මේ zip cracker කියන tool එක ඇතුළට යන්න. මේ tool එකෙන් ඔයාලට පුළුවන් ඕනම zip එකක් crack කරගන්න. ඒ කියන්නේ password දාලා තියෙන zip එකක් crack කරගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් fix කියලා අපේ folder එක තියෙනවා. මේක ඇතුලේ main.sh file එක සහ ඒ අදාළ files තියෙනවා. හරි. මෙන්න මේ විදිහට තමයි ඉස්සෙල්ලාට ඔයාලට tools හම්බ වෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ file එක ඇතුළට ගිහිල්ලා main.sh කියලා ගහලා ඔයාලගේ Python version එක fix කරගන්න. එහෙම අවශ්‍යතාවයක් නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම මම වීඩියෝ එකේ කරා වගේ clone කරගෙන version එක fix කරගන්න. right. එහෙනම් මම හිතනවා වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යම් කිසි දෙයක් ඉගෙන ගත්තා කියලා. ඔයගොල්ලෝ යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් තවත් ඔයගොල්ලෝගේ යාළුවෙකුට ඉගෙන ගන්න මේ වීඩියෝ එක share කරන්න. අනිවාර්යෙන් subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන channel එකත් එක්ක. ඊට අමතරව මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් description එකේ තියෙනවා contact කරගන්න විදිය. අපේ Telegram group වලටත් join වෙන්න පුළුවන්. ඒ group වලට join වෙලා ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් ඒවා විසඳ ගන්න පුළුවන්. හරි. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඔයගොල්ලන්ට සුබ දවසක්.